ආයිබෝන්. ඔයගොල්ලෝ අදත් මම සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අදත් මම ඔයගලන්ට ඔයගොල්ලෝ කැමති රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි ඉස්සෝ වඩේ. ඉතින් අපි ඉස්සෝ වඩේ කිව්වහම ඉතින් ගොඩක් අය ආසයි කන්න. ඒක පොඩ්ඩක් හදන විදිය තමයි දැනගන්න ඕන. ඉතින් මම අද කියලා දෙනවා ඒක කොහොමද හදන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ තමයි මේ මන්සූර් පරිප්පු නෙවෙයි, මීට වඩා ලොකු පරිප්පු ඇත්තේ කඩලා පරිප්පු එක තමයි මම මේ කොටාගෙන තියෙන්නේ. ඉතින් ඔයගලන්ට බ්ලෙන්ඩ් එකේ දාලා බ්ලෙන්ඩ් කරන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට මේ ගල් වංගඩියක් තියෙනවා නම් ඒකේ කොටලා මේ ගන්නත් පුළුවන්. එතකොට මතක තියාගන්න ගොඩාක්ම කොටන්නත් එපා. පොඩ්ඩක් ඇට ගතිය තියෙන්නත් ඕන. ඊළඟට හීනෙට කපාගත්ත ලුණු ඕන. ඊළඟට මේ මෙතන අවුමිරිස්නේ මම මේක අරන් තියෙන්නේ මේ හොඳට කොච්චි එක තමයි අරන් තියෙන්නේ. ඒක ඔයගලන්ට විතර හීනෙට කපා ගන්න පුළුවන්. දැන් කෑලි මිරිස් තියෙනවා, ලුණු තියෙනවා. මේකට මේ කරපුංජ නම් ඉතින් ඕන තරම් වැඩිපුර දාන්න පුළුවන්. කරපුංජ තියෙනවා. ඊළඟට ඉස්සෝ වඩේ වලට ඉස්සෝ ගෑව තියෙනවා. ඉස්සෝ හොඳට ඔලු ගලවලා සුද්ධ කරලා මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් අයින අපි හදමු. මෙතන තියෙනවා මේ කඩලා පරිප්පු ග්‍රෑම් 500ක්. ඉතින් මේ 500 තමයි මම මේ හදාගෙන තියෙන්නේ. ඒකට මම ලොකු ලුණු ගෙඩියක් අරගත්ත රතු ලුණු එකක් මේ විදිහට දාගන්න. ඊළඟට මේ Tamanට දැවිල්ල අවශ්‍ය විදිහට ඔයාලට මේ ලෑස්ති කරගන්න පුළුවන් මේ අවුමිරිස් ටික. සමහර අය දැවිල්ල කැමති නැත්නම් අඩුවෙන් දාගන්න. ඊළඟට කෑලි මිරිසුත් ඒ වගේම තමයි දැවිල්ල අවශ්‍ය නම්. ඉතින් මම හිතන්නේ මේ වඩේකට කවුරුත් ආසයි දැවිල්ලට කන්න. ඊළඟට මේ කරපුංච නම් ඉතින් ඕන තරම් දාගන්න. ඉතින් මමත් ආස කෑමක් තමයි කරපුංච. මේකට අවශ්‍ය වෙන ලුණු ටීස්පූන් 2ක් හොඳට මැදි ගොඩක් පුරවන්න එපා. 2ක් කිව්වොත් මේ විදිහට 2ක් දාන්න. දාලා දැන් මේක අපි හොඳට මේක අතින් මේ වගේ හොඳට මේ මික්ස් කරගන්න. මික්ස් කරගත්තේ හොඳට පොඩි කර මික්ස් කරගන්න. මොකද ඒකට හොඳට මික්ස් වෙන්න ඕන. දැන් මේ විදිහට හොඳට අනා ගන්න. අනාගෙන බලන්න ඔයගලන්ට මේ අතට එනවද කියලා මේ වගේ ගන්නට. මේ විදිහට අතේ ඇලවෙන්නේ නැති වෙන ගන්නට ආවම හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට තුනි කරගන්න පුළුවන්. මේ තුනි කරගත්තා. ඊට පස්සේ මේ වගේ ඉස්ස මේ විදිහට තියන්න පුළුවන්. තියලා අපිට පුළුවන් මේක දැන් තෙල් එක මගේ රත් වෙනවා. කළා අපිට ආච්චිව දාමු. ඉතින් මේම තෙල් එක රත් වෙනවා. බලන්න තෙල් එක රස්නේ ඇති කියලා. අත තියලා මෙහෙම බලන්න අල්ලට රස්නේ දැනනවා නම් ඒ කියන්නේ හරි. ඊට පස්සේ මේ විදිහට දාගන්න. පොඩ්ඩක් මේකෙන් සත්‍යයක් දාන්න. අඩිය වෙන්නේ. ඒක මොකද කියන්නේ මේ වගේ තෙල් හැන්දක් පාවිච්චි කරන්න වැඩි. ඉතින් මේ වගේ ගොඩාක් තද ගින්දර දාන්න එපා. නැත්තම් වටේ කළු වේවි, මැද අමු වේවි. හරි තේරෙන්නේ මේකේ. අස්සද. තව පොඩ්ඩක් මේක දෙන්න ඕන. මොකද ඒක ක්‍රිස්පි ගතිය තියෙන්න ඕනේ. දැන් තේරෙන්නේ කිවි. මෙන්න මේ ගානට බෙදෙන්න ඕනේ. ඉතින් ගන්න කලින් හොඳට තෙල් ටික බේරන්න. තෙල් ටික බේරලා මේ වගේ කඩදාසියකට තියන්න තෙල් ටික මේ ඒකත් උරා ගන්න පුළුවන්. මොකද එතන මේක ගන්න ඇති. ඒ තෙල් අධික ආහාරයක් මොකද තෙල් තමයි ඇතුලේ තියෙන්නේ. මේක. ඉතින් අපි මේ වගේ කීපයක් හදාගමු. ඉතින් මම බලන් කීපයක් මේ වෙලාව බෙද ගන්නවා. ඒ වගේම දැන් අනිත් එකක් තව ලෑස්ති කරන්න. දැන් මෙන්න මේ වගේ මේ ෂේප් එකට වඩ පේන ඇති. ඒ විදිහට ලස්සන හරි ගස්ස ගන්න. මතක තියාගන්න ගොඩක් ඝන කරන්න එපා. ඝනකමට ගන්න එපා. ගොඩක් තුනී කරලා ගන්න පුළුවන් තරම්. හරිද? මෙන්න ඉස්සෝ වඩේ හැදුවා. මට නම් ඇත්තටම කටත් කෙලවුණනවා. මේ ඉතින් ඔයගලන්ට පුළුවන් මේක try කරලා බලන්න. බලලා අපිට කියලා ඉවන්න කොහොමද හොඳට ආවද කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද සතුටු වෙන්නේ නැති කියලා මේ වීඩියෝ බලලා. නැවතත් මෙවැනි වීඩියෝ එකක් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.